ඔහොම බෙල්ල දාලා බැලුවා, මෙහෙම බැලුවා, මෙහෙම බැලුවා, එහෙම විසිල් එක ගහගෙන ආවා. හරිද? ආ හරි, පටන් ගන්න. ආයෙ දකුණ බලන්න ඕනේ. සද්දෙ මදි, හයියෙන් ගහන්න ඕනේ. එච්චර දුරට යන්නේ නෑ ඔයා. එච්චර දුරට යන්නේ නෑ. මෙන්න මේ හරිය නතර වෙන්න ඕනේ. අත ඉස්සෙන්න ඕනේ හොඳට. මේ කරන්න ඕනේ. හරි. හරි, දැන් ඔයා ඔයත් එන්න පයින්. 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 ඔයා දැන් බලන්න අර පාර එනවා. තව එක්කෙනෙක් ඇතුලේ දැන් ඔය දෙන්නත් එන්න. මෙයා පයින්. තුන පයින්, ඔහොම පයින්. හරි. මේ දැන් මේ ඉස්සරහට පයින්. ඔයා බලන්න මෙයා එක්ක. දැන් ඔහොම ඉන්න. ඔයා දැන් පයින් පස්සට යන්න. ඔයගොල්ලෝ යන්න. හරි, ඔයගොල්ලෝ දැන් දුවන් එනවා. ඔයා බේරුව නවත්ත ගන්න ඕනේ. හොඳේ. හරි, ඔයා දැන් ඊට පස්සේ මේවා කරලා හරි. ඔයා දැන් විසිල් ගන්න නවත්තන්න. අයින් කරන්න. ඔයා දුවගෙන එන්න. ආ, එහෙම නවත්ත ගන්න. ඊළඟ පාර නවත්තලා තව ගන්න. දැන් දෙපැත්තෙම පයින් ඉන්නවා හොඳේ. ඔන්න හරියට කල්පනාවෙන් වැඩේ කරන්න හරියට කරන්න ඕනේ. හරියට කරන්න අවසානයේ කරන්න ආයෙ කරන්න ඒක දැන් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ. හරි නේද? ඊළඟ පස් දෙනා පාරට දාන ඊළඟ පස් දෙනා දාගෙන එනවා. හරි පටන් ගන්න. දැන් පයින් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. ගාන බලලා දෙපැත්ත බලලා විසිල් එක හරියට ඉන්න ඕනේ. හරි. මේ අත පහත් වෙන්න ඕනේ. අර අර අර. මේ අත කෙලින් ඉන්න ඕනේ. ලස්සනට. හරි. හොඳයි හොඳයි, very good very good. හරි. කරලා ඉවරයි. ආ හරි හරි හරි. හරි ඔය දෙන්නත් මේ දෙන්න. හරි. හරි. දැන් ඔයගොල්ලෝ බලා ගන්න මේක. දැන් ඔය මේ පාර පටවි දැන් අපි මෙහෙම කරන්නේ. නැත්තම් කොහොමද දන්නවද කරන්න ඕනේ? ඔහොම නෙමෙයි කරන ක්‍රමේ. අපි කරන්නේ දැන් මොකද්ද කරන්නේ? පාර මෙතන ඉන්නේ මම. මම කරන්නේ පස්ස මම බැලුවා මේ පැත්තට දැම්මා ඉස්සරහින් ඔහොම නැවතුවා. අපේ ක්‍රමය මේක තමයි. මතක තියාගන්න හොඳේ. දැන් ඔයගොල්ලන්ට මම පුරුදු කරන්නේ ඔය විදිහට. ඒ පුරුදු කරන්නේ මෙතන දෙපැත්ත වාහන කරන්න බැරි හින්දානේ ඔහොම පුරුදු කරන්නේ. තේරුණාද? මෙහෙම. ඊට පස්සේ ඉස්සල්ලාම වාහන යවන කොයි පැත්තේද? මේ පැත්තේ වාහන. ඔහොම යවලා පස්සේ තමයි මේ පැත්ත ඔහොම බලලා මේ වාහනේ යවන්නේ. හරිද? මෙහෙම යවනකොට මේ පැත්ත හැරලා තමයි යවන්න ඕනේ. තේරුණාද? ඒ යවනකොට මේ අත මේ කන කාලේ ඔහොම ඉස්සරහට යවන්න. මතක තියාගන්න හොඳේ. තේරුණාද? මේ පැත්තේ වාහන යවන්නේ මේ පැත්තේ මෙහෙම. ඔහොම හොඳේ. හොඳට මතක තියාගන්න. හරිද? ඉස්සරහම පාර මැද හිටියා. දැන් ලොකු පාරක ඔයගොල්ලෝ වෙන ඉස්කෝලේ කරනවා මං කියන්නේ හොඳේ. හරි ක්‍රමය මේක. එහෙමයි. ඉස්සරහම බලන්න ඕන මේ පැත්ත බලන වාහන එනවා. ඔව් මට මේක නැවැත්තුවා. ඊට පස්සේ මේ අත ගත්ත ලස්සන මේ දැන් ඔයා බෝඩ් එක අල්ලද්දි බලා ගන්න මේ මං වගේ ඉන්න ඕන ලස්සනට. තේරුණාද? බෝඩ් එක කොහොම තියෙන්න ඕන? වාහන නවත්තන් ඉන්නේ. හරිද? එතකොට ඔයගොල්ලෝ පනිනවා. හරිද? පැනලා ඉවර වෙලා මං මේ පැත්ත බලලා තමයි අත පාත් කරන්නේ. තේරුණාද? අත එක පාරට පාත් කරනවා. මං ඉස්සරහම යනවා ඉස්සරහින් එන වාහන ඔහොම යවනවා. ඒ යවනවා මේ වාහන ඔහොම යවනවා. හරිද? ඔහොම යවන්නේ. පැහැදිලිද? හරි අනිත් පස්සේ දාගන්න දැන්. අනිත් පස්සේ දාගන්න. දැන් ඔය පස්සේ ආවොත් දැන් හොඳට පැහැදිලි නේ වැඩේ? පැහැදිලි නේද?.